හා යාළුවනේ අපි මේ ඇවිල්ලා ඉන්නේ වීරවිල වැව ඉස්සරහ තියෙන රෙස්ටෝරන්ට් එකකට. ඒකේ නම තමයි ටේබල් ටේ. බලන්නේ වටපිටාවේ ලස්සන කෙලින් මේ රෙස්ටෝරන්ට් එක අපට ලස්සනට හදලා තියෙනවා. මේ වෙදි බලාගන්න ඉතින් තිස්සමහාරාමට එන්න ඕනේ යාළුවනේ. බලමු මේ වටපිටාවේ කොහොමද තියෙන ලස්සන ගස් කොළන් වලින් ඉතින් දන්නෝනේ ඉතින් තිස්සමහාරාම කිව්වෙන්නේ තාත් වචන නෑ ඉතින්. ඔව් දැන් අපි යන් ඉතින් මේ තමයි පල්ලෙහා ටික මේ අපි යන් දැන් හුඩු තට්ටුවේ මොකද වෙන්නේ කියලා බලන්න. මේකේ අරුනේ බයිට් ඩැස් තියෙනවා, ජූස් වර්ග තියෙනවා, බයිට් වර්ග තියෙනවා, පූල් ටේබල් තියෙනවා. මේ තමයි හුඩු තට්ටුව හදලා තියෙන විදිය. බලමිනේ තා පොඩි දුර තාටියක් තියෙනවා. ඉතින් යම් බලන්න උඩට කොහමද තත්ත්වය කියලා. මේ තමයි උඩට ගියාට පස්සේ වීරවිල වැව පේන ආකාරය හරිම ලස්සනයි නේද යාළුවනේ. අපි දැන් යන් ඇතුලේ මොනවද තියෙන්නේ මොනවද වෙන්නේ කියලා බලමු. මේගොල්ලෝ කන්ටැක්ට් කරගන්න මේ නම්බරයට කෝල් කරන්න. අම්මට සිවි පූල් ටේබල් එකක් තියෙනව නේද? ඒක සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් එන්න යාළුවනේ ඉතින් සින්දුවක් කියලා ඉතින් බජව්වක් දාන්න අඩියක් ගන්න ඉතින් ආතල්ලයක් ගන්න යාළුවෝ සෙට් එකත් එක්කන් ඇවිල්ලා ඉතින් පුල් ආතල් එකේ දවසක වන්න එන්න ඕනේ සුපිරිම තැනක් තමයි මේ ටේබල් ටේ කියන්නේ. ඇවිල්ලා බලන්න ඉතින් කොහොමද තත්ත්වය කියලා. කොහොමද ඉතින් තියෙන ලස්සන ආයිස් ලස්සන එක නිර්මාණය කරලා තියෙනවා. ඒ පටපිටාවටත් ගැලපෙන විදියට. ඇවිල්ලා මොනේ ඉතින් බලාගන්න ඉතින් මේවා ඉතින් මේ ෆෝන් එකෙන් බලුවට දැන් ඉතින් ඇවිල්ලා බලාගන්න ඉතින් පේනවද නැද වීරවිල වැව් තාවුල්ල දිස්සන ආකාරයේ. යාළුවනේ එහෙනම් දැන් ඉතින් යාළුවනේ යම් පල්ලෙහාට පොඩ්ඩක්. ඒ තමයි පල්ලෙහා. හරි යාළුවනේ එහෙනම් මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එක click කරන්න ඉතින්. ආයි දවසක මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. bye.